අපි ගෙදරම මාළු පාන් හදමු. ඉතින් මේවා හදන්න හරිම ලේසි. පිට රටින් ඉන්න අයට විශේෂයෙන් මේවා නම් ගොඩාක් මතක් කරනවා ඇතිනේ මාළු පාන් එහෙම තේ බොන වෙලාවට. ඉතින් අපි අද හදමු එහෙනම්. හරිම ලේසි හදන්න ඇත්තටම. ඉස්සෙල්ලාම මම පිටිකෝප්ප 5ක් ගන්නෙ. පිටිකෝප්ප 5කින් ඔයාලට මාළු පාන් 28ක් 30ක් වගේ ප්‍රමාණයක් හදන්න පුළුවන් අනිවාර්යයෙන්ම. සාමාන්‍ය සයිස් එකේ අපි ලංකාවේ කන වගේ සයිස් එකට. මේ පිටිකෝප්ප 5ට ඊස්ට් තේ හැඳි දෙකක් එකතු කරන්න. ඒකටම සීනි මේස හැඳි දෙකක් එකතු කරන්න. ඊට පස්සේ ලුණු තේ හැඳි එකහමාරක් එකතු කරන්න. එක බිත්තරයයි බටර් මේස හැඳි 3ක් එකතු කරන්න. වතුර කෝප්ප 2ක් විතර සාමාන්‍යයෙන් යනවා. ඉතින් මම ඉස්සෙල්ලාම වතුර කෝප්ප 2ම එකතු කරන්නේ නැහැ. 1.3 කාලක් වගේ එකතු කරලා ඉස්සෙල්ලාම ඩෝ එක අනන්න පටන් ගන්න. සමහර වෙලාවට පිටිවල ඝනත්වය එහෙම අනුව වතුර ඕන ප්‍රමාණය අඩු වැඩි වෙනවා. ඒක නිසා අපි මම ඉස්සෙල්ලා 1 කෝප්ප 3 කාලක් විතර එකතු කරේනට මම මේ ඩෝ එක හදන්න සම්පූර්ණයෙන් වතුර කෝප්ප 2ක් එකතු කරා. ඉතින් එකතු කරලා දැන් මගේ ඩෝ එක හොඳට ඇනිලා තියෙන්නේ. ඊට පස්සේ දැන් මේකටම මම පොල් තෙල් හොඳට ටිකක් ගාලා මේ බෝල් එකේම මම මේක පොඩ්ඩක් පිපෙන්න පැත්තකට කරලා තියෙනවා පැය 2ක් විතර. ඉතින් ඔයාලට ඩෝ එක හොඳට ඇනිලාද කියලා බලන්න පුළුවන්. මෙහෙම අර ඇද්දාම අර වින්ඩෝ පේන් ටෙස්ට් එක තියෙන ඒක කරලා ඕනනම් බලන්න පුළුවන් ඩෝ එක හොඳට ඇනිලාද කියලා. එහෙම කරපුවාම ඉරෙන්නේ නැතුව හොඳට ඇදෙනවා ඩෝ එක. ඒ කියන්නේ හොඳට ගානට ඇවිල්ලා. දැන් මේක පැයකමාර දෙකක් විතර ගෙදර හොඳටම රස්නේ තියෙන තැනක තියලා පිපෙන්න තියන්න දෙගුණයක් වෙන්න හරි හොඳටම හැදෙන්න හොඳට පිපිලා එන්න. ඉතින් ඒ අතරතුර අපි අපේ මාළු පාන් වලට දාන්න ඕන ෆිලිං එක හදාගමු. අල කිලෝ එකක් තම්බ ගන්න. මේ මම කියන්නේ 28ක් 30ක් හදන ප්‍රමාණයට ඕන වෙන එළවලු ප්‍රමාණය. ඉතින් අල කිලෝ එකයි. ඒක තම්බලා ඒක සුද්ධ කරලා පොතු අයින් කරලා පොඩි කරලා වල තියාගන්න ඒක. ඉතින් ඒ අතරතුර පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා ඊට පස්සේ සුදු ලුණු බික් 6ක් 7ක් පොඩියට කපලා දාන්න ඒකටම. ඊට පස්සේ ඉඟුරු මේස හැඳි දෙකක් විතර. ඊට පස්සේ පොඩියට කපපු ආමු මිරිස්. ඉතින් මිරිස් එහෙම ඔයාලට ඕන ප්‍රමාණයට අඩු වැඩි කරගන්න. දැන් මේක මිනිත්තු 3ක් 4ක් මෙහෙම පොඩ්ඩක් සෝටේ මේ බෙදෙන්න දෙන්න. ඊට පස්සේ දැන් ඔයාලට පේන නිකන් ලාවට දුඹුරු පාට වේගෙන එනකොට මේ ගාන හරි. දැන් මේකටම අපි එක ලොකු ලුණු ගෙඩියක් එකතු කරමු. ලොකුවට හොඳට කපපු ලොකු ලුණු ගෙඩියක්. ඒකත් මිනිත්තු 3ක් 4ක් මෙහෙම තෙලි පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න. ඊට පස්සේ මේකටම මාළු කුඩු කරගත්තු මාළු මම පොඩියට කඩාගත්තු මාළු ග්‍රෑම් 650ක්. හරියටම ග්‍රෑම් 650ක් එකතු කරගන්න. මිනිත්තු 2ක් 3ක් විතර ඒකත් තෙරේ පොඩ්ඩක් ටෙම්පරාදු වෙන්න දෙන්න. මේකට ලුණු ගම්බිරිස් ඔයාලා එකතු කරගන්න. ඔයාලට අවශ්‍ය ප්‍රමාණය අනුව ඔයාලගේ රස අනුව ඒක එකතු කරගන්න. කහ කුඩු ටිකක් කහ කුඩු මම තේ හැඳි භාගයක් විතර එකතු කරා. මිරිස් කෑලි මිරිස් වලට අවශ්‍ය ප්‍රමාණයට ආපහු මේක දාලා එකතු කරගන්න. ඊට පස්සේ අර පොඩි කරගත්තු අල ටික අපි අල කිලෝ එකක් තැඹුවේ. ඒක පොතු අයින් කරලා ඒක හොඳට පොඩි කරලා ගොඩක්ම පොඩි මේවා වෙන්නේ අපිට හපන්න පුළුවන් කෑලි තියෙන ප්‍රමාණයට මේ වගේ වෙන්න. ඒක පොඩි කරලා ඒකත් එකතු කරලා ඒකත් හොඳට කලවම් කරන්න දැන්. හරියටම මේකෙන් ඔයාලට මාළු පාන් 30ක් පුරවන්න පුළුවන් හරියටම. ඊට පස්සේ මින්ට් ලීව් වගේ මොන හරි ලීව්ස් දෙන්න ඒව දාලා ගානිෂ් කරගන්න. ලුණු ඇඹුල් බලලා එකතු කරගන්න. ලුණු මිරිස් මදිනා එකතු කරගන්න. ඊට පස්සේ ඇඹුල් අනිවාර්යෙන් මේස හැදි දෙකක් විතර දාලා අන්තිමට ලිපෙන් බාලා අයින් කරගන්න. දාලා හොඳට මේකත් නිවෙන්න තියන්න දැන්.
දැන් මගේ ඩෝ එක හොඳට පිපිලා ඇවිල්ලා තියෙනවා මේ පැය දෙකකට විතර පස්සේ. ඉතින් දැන් අපි මේකෙන් මාළු පාන් හදමු. ඉතින් මේක ඩෝ එක ගොඩක් ලොකුයි. ඉතින් මම ඒක පොඩියට කපා ගන්නවා කැලි 3-4කට. ඉතින් ඒ වැඩ කරන මේසෙ උඩ ඔයාලා හොඳට පාන් පිටි දාලා ඊට පස්සේ මේ ඩෝ එක එතනට දාලා ඔයාලට කියන්නේ වැඩ කරගන්න පුළුවන් මේ කෝප 5කින්නේ මම හැදුවේ. ඉතින් මේ ගොඩාක් ලොකුයි ඩෝ එක. ඉතින් ඒක නිසා මම 3-4ට කපලා පොඩියට කපලා ඒ එක කොටසක් අරගෙන ඒකෙන් ආපහු මෙහෙම පොඩියට එක ගානට වගේ හිටින්න කපා ගන්නවා. එකම සයිස් එකට වගේ හිටින්න. ඒ කියන්නේ මාළු පාන් එකකට අවශ්‍ය ප්‍රමාණයට වගේ හිටින්න මේ පොඩියට කපා ගන්නවා. ඊට කපාගෙන මෙහෙම පැතලි කරලා මේ අයිස්ක්‍රීම් ස්කූප් එක මම පාවිච්චි කරනවා අර මේ හදපු අර ෆිලිං එක දාන්න. උතර හැම මාළු පාන් එකටම එකම ගානට ෆිලිං එක තියනවා කියලා මම ඉතින් මට ලේසි එහෙම කරද්දි ඒක නිසා මම එහෙම ඒක පාවිච්චි කරන්නේ. ඔයාලා කැමති විදිහකට ෆිලින් එක දාලා හදාගන්න. ඉතින් මෙහෙම මාළු පාන් නම්මන විදිහට නම්මලා අමාරු නැහැ. ඉතින් ඔයාලට මේ ක්‍රමය අමාරු නම් ඔයාලා බෝල හදාගන්න හරි කොටුවට හරි ඔයාලා කැමති විදිහකට හදාගන්න. මේක තමයි හරි ක්‍රමය කියලා නෑ. මේක ඉතින් අපිට අර පුරුදු ක්‍රමේනේ. ඒකයි මම මෙහෙම හැදුවේ. නැත්තම් මමත් සමහරලාට නිකන් රවුමට හදලා ගන්නවා. ඉතින් මේක ඔයාලට පෙන්වන්න ඕන නිසා මම මේ විදිහට කරේ. ඉතින් මෙහෙම හදාගෙන ඒක ත්‍රිකෝණාකාරයට ඊට පස්සේ මේක ට්‍රේ එකක තියන්න. ඔක්කොම මෙහෙම හදලා ට්‍රේ එකක තියන්න. ට්‍රේ එකක තියලා හොඳට ඒක ආපහු අපි පිපෙන්න තියන්න ඕන. තව විනාඩි 30ක් 40ක් විතර. ඊට පස්සේ හොඳට මේක ආපහු මෙහෙම රෙද්දකින් වහලා ආපහු රස්නේ තැනක තියන්න මේක පිපෙන්න. කියන්නේ මේ වලට පේනවා දැන් හොඳට මාළු පාන් ගානට ඇවිල්ලා. දැන් මේක මම බිත්තර කහ මැදයක්කුයි කිරි චුට්ටකුයි බිත්තරේකුයි කඩලා එකට හොඳට කලවම් කරලා ඒකෙන් මෙහෙම හොඳට බ්‍රෂ් කරනවා. බ්‍රෂ් කරන ඒ අතරතුර ඔයාලා අනිවාර්යෙන් oven එක රත් වෙන්න තියන්න 375කට ෆැරන්හයිට් 375කට තියලා මිනිත්තු 30ක් 40ක් වගේ ඔයාලගේ oven වල රස්නේ අනුව ඒක බේක් කරගන්න. සාමාන්‍යයෙන් මට විනාඩි මං හිතන්නේ 35ක් මේ තියෙන විනාඩි 32කට පස්සේ හොඳට බේක් කරලා ආපු මේ වගේ ගෝල්ඩන් පාට වගේ වෙනකන් හොඳට බේක් කරලා ගන්න. ඉතින් මේක හදන්න හරිම ලේසි. මේ බනිස් හරිම soft. හරිම soft එකට එනවා. ලේසියෙන් හදන්න පුළුවන්. හදපුවම ෆ්‍රිජ් එකේ මම නම් සමහරලාට සුමානෙත් තියාගන්නවා. දවස් 10 තියාගන්න වෙලාවල් තියෙනවා. ඉතින් අරගෙන ආපහු මයික්‍රෝවේව් එකට චූටි වෙලාවක් දාලා ආපහු මේ වගේ හොඳට මයික්‍රෝවේව් එකට දාලා ආපහු ගත්තාම ආපාර පළවෙනි දවසේ හැදුවා වගේම soft එකට ෂෝක් එකට එනවා. ඉතින් ඔයාලා මේක හදලා බලලා මටත් කියන්න කොහොමද කියලා. ඊළඟ වීඩියෝ එකකින් ඔයාලව හම්බෙනකන් ඔයාලට සුබ දවසක්.